සුබ දවසක්. ඔයා මොනාම හරි දෙයක් කරනවා නම් ඒකේ බෙනිෆිට් එකක් ඔයාට තියෙන්න ඕන. බෙනිෆිට් එකක් නැත්නම් ඔයා ඒ දේ කරලා ඇති වැඩක් නැහැ. ඒ නිසා ඔයා මුලින්ම එන්න ඕන අද Google එකට. Google එකට ඇවිල්ලා අද ඔයා මුලින්ම සර්ච් කරන්න ඕන in demand freelancer skills කියලා. එතකොට Google එකෙන් ඔයාට මේ විදිහේ in demand freelancer skills ටිකක් suggest කරයි. skills ටිකක් suggest කරයි සම්පූර්ණ random result එකක්. right? random result එක ඇතුලේ මේ විදිහට මට suggest කළ skill ටික තමයි මේ තියෙන්නේ. මේ skill වල පළවෙනි skill එක මොකද්ද? data analyze කියන මෙන්න මේ skill එක. right? ඔය skill එක මම copy කරගන්නවා. මේ result එක ආවේ කොහින්ද මට Google එකෙන්. Google එකෙන් ආව result එකේ පළවෙනි skill එක මම copy කරගන්නවා. පළවෙනි skill එක copy කරගෙන මම ඉස්සෙල්ලාම එනවා 5 එකට අද. ඔව් 5 එකට එන්න reason එකක් තියෙනවා. 5 එක අලුත් වෙලා තියෙනවායි කියන දේ සමහර විට ඔයා දන්නවා ඇති. 5 එක ඇතුලේ ඔයා ඉන්නවා නම් 5 එකට ඇවිල්ලා මම search කරනවා ඔය skill එක. data analyze කියන ඔන්න ඔය skill එක search කරනවා. skill එක search කරාට පස්සේ දැන් තියෙන 5 එකේ තියෙන විශේෂත්වය මොනවාද? ඔයාට ඇවිල්ලා බලන්න පුළුවන්. 5 එකේ තියෙන options දෙකක්. පළවෙනි option එක තමයි freelancer කියන option එක ඇතුලේ අපිට බලන්න පුළුවන් ඉන්න freelancersලා. freelancersලා කී දෙනෙක් ඉන්නවද? 448ක් තමයි freelancersලා ඉන්නේ මෙන්න මේ service එක දෙන්න. ඒ වගේම තමයි මෙන්න මෙතන තියෙනවා service කියන option එක. service කියන option එකට ගියාට පස්සේ ඔයාට පේනවා ඇති right 7700ක් service තියෙනවා. මෙන්න මේ service 7700ම දෙන්නේ කී දෙනෙක්ද freelancersලා? freelancersලා ඉන්නේ 448යි. ලස්සන opportunity එකක්. ලස්සන opportunity එකක් වගේම සමහර විට මේ වෙද්දින් ඔයා ලංකාවේ ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. සමහර විට ලංකාවෙන් එළියේ ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. දැන් මම මුලින්ම සර්ච් කරේ මොකද්ද? data analysis. මම කිව්වා ඔයාට benefit එකක් තියෙන්න ඕන. ඉස්සෙල්ලම ඔයාට benefit එකක් තියෙනවද කියන දේ ඉස්සෙල්ලම confirm කරගන්න ඕන. confirm කරගන්න මම ඉස්සෙල්ලම සර්ච් කර මෙන්න මේ service එකත් එක්කන් මෙන්න මෙතන තියෙනවා freelancer detail කියන option එක. freelancer detail කියන option එකට යන්න. freelancer detail කියන option එකට ගියාට පස්සේ මෙන්න මෙතනින් තියෙනවා freelancer living in කියන option එක. කොහෙද ජීවත් වෙන්නේ කියන දේ තියෙනවා. එතකොට මෙන්න මේ data analyze කියන option එක එහෙම නැත්නම් මෙන්න මේ service එක දෙන කට්ටිය ලංකාවේ කී දෙනෙක් ඉන්නවද කියන දේ බලන්න පුළුවන්. ඔයාලට පේනවා 8 දෙනෙක් ඉන්නවා. 8 දෙනා කවුද කියන දේ බලන්න පුළුවන්. මෙන්න මෙතනට tick mark එක ඔයාලට දාන්න පුළුවන්. tick mark එක දාලා මෙන්න මෙතන apply කියන option එක දෙන්න. apply කියන option එක දුන්නාට පස්සේ ඒ 8 දෙනා කවුද කියන දේ බලන්න පුළුවන්. මෙන්න ඉන්නවා ඒ 8 දෙනා. ඒ 8 දෙනා මෙතන ඉන්නවා වගේම මේ service එක ඔයාලට බලන්න පුළුවන්. ඒ 8 දෙනාට කොච්චර orders ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවද? ඒ වගේම ඒ 8 දෙනා ඒ orders එහෙම නැත්නම් ඒ service එක කොච්චර price එකකටද supply කරන්න කියන දේ ඔයාම ඇවිල්ලා බලන්න ඕනද? බැලුවට පස්සේ ඔයාලට පේනවා ඇති මේ මෙයාට orders 723ක් ඇවිල්ලා තියෙනවා. order එක එහෙම නැත්නම් starting price එක පටන් ගන්න $10ට. ওই ටික ඔයා බලන්න. ওই ටික බලන්න වගේම ඉස්සෙල්ලා මෙන්න මේ data analyze කියන concept එකත් එක්කන් අපි එද්දින් එහෙම නැත්නම් මෙන්න මේ search bar එකේ මේ විදිහට search කරද්දින් හැබැයි මේකේ mainම service එක තමයි ඔයාලට පේනවා ඇති Excel data analyze කියන option එක. Excel data analyze කියන option එකත් මම ෂුට්ටක් analyze කරලා බලනවා. මෙන්න තියෙනවා analyze කරලා බැලුවට පස්සේ මේකේ ඉන්න freelancersලා කී දෙනයිද? freelancersලා 166යි. මෙන්න මේ 166න් ලංකාවේ කී දෙනෙක් ඉන්නවද කියන දේ අනිවාර්යෙන් ඔයා බලන්න ඕන. කී දෙනෙක් ඉන්නවද? 5 දෙනා ඉන්නේ. මෙන්න ඉන්නවා ඒ 5 දෙනා. ඒ 5 දෙනා ඇවිල්ලා බලන්න. ඒ 5 දෙනා මොනවද කරන්නේ? කොච්චර orders ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවද? ගොඩක් කට්ටිය කියනවනේ 5 හරියන්නේ නැහැ කියලා. ඔව් ලංකාවේ ගොඩක් කට්ටිය ලොකු trend එකක් යවලා තියෙනවා. 5 හරියන්නේ නැහැ කියලා. 5 හරියනවා. 5 හරියන නිසා තමයි මෙච්චර ලොකු orders ප්‍රමාණයක් ඇවිල්ලා තියෙන්නේ. එතකොට මම පළවෙනි service එකනේ copy කරගත්තේ. පළවෙනි service එක copy කරගත්තා. දෙවෙනි service එක graphic design. graphic design ඉන්නම් ඔයාට ගොඩක් familiar නේ. right. ඒ නිසා මම ෂුට්ටකට ඔය graphic design ඉන් පැත්තකින් තියලා මේකදී ඊළඟ service එක මම copy කරගන්නවා. මොකද්ද? software development. software development කියන මෙන්න මේ service එක මම copy කරගෙන ඇවිල්ලා ඕක 5 එකේ මුලින්ම search කරනවා. මුලින්ම search කරාට පස්සේ freelancersලා කී දෙනෙක් ඉන්නවද? 2000කට වැඩි freelancersලා ඉන්නවා. service ගත්තට පස්සේ චුට්ටක් analyze කරලා බලන්න. ඒ කියන්නේ ගොඩක් කට්ටිය දැක්කේ නැති දේ මෙතන දැන් බලා ගන්න පුළුවන්. service තියෙනවා 3900ක්. හැබැයි freelancersලා ඉන්නේ 2000කට ආසන්න ප්‍රමාණයක්. එහෙම නැත්නම් 2000ක් විතර තමයි ඉන්නේ. 2000ක් විතර ඉන්න ඔය freelancersලා set එකෙන් ලංකාවේ කී දෙනෙක්ද ඉන්නේ? ලංකාවේ ඉන්නේ 56යි. ඒ 56 දෙනා මෙන්න ඉන්නවා. 56 දෙනා මෙතන ඉන්නවා.
56 දෙනාගේ චුට්ටක් ඔය අනිවාර්යෙන් ඇනලයිස් කරලා බලන්න ඕඩර්ස් ප්‍රමාණය ඒ වගේම තමයි සර්විස් එකේ ප්‍රයිස් එක. සර්විස් එකේ ප්‍රයිස් එකක් දිහා බැලුවට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙයා එහෙම නැත්නම් ඕඩර්ස් 118ක් අරන් තියෙනවා. සර්විස් එක ස්ටාර්ට් වෙන්නෙම ඩොලර් 1295න්. ලංකාවේ කෙනෙක් ඇවිල්ලා බලන්න එතකොට මෙයා මේ ඩොලර් 1200 ගානේ සර්විස් මේ වෙද්දින් එහෙම නැත්නම් ඕඩර්ස් 118ක් කරලා තිනවා. එතකොට ඩොලර් ලක්ෂයකට එහා මෙතන earn කළා නැද්ද? එතකොට මෙතන ලංකාවේ මුදලින් කෝටියකට එහා earn කළා නැද්ද? මම කියන්නේ මේ Fiverr right? ඔයාලට පේනවා ඇති. මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙන ඕඩර්ස් වල වැලියු එක ලංකාවේ කට්ටිය කොයි වගේ තැනකද ඉන්නේ කියන දේ ඔයාලට ඇවිල්ලා බලන්න පුළුවන්. බලන්න පුළුවන් වගේම නැවත මම එනවා මෙන්න මේ සර්විස් ලිස්ට් එකට. සර්විස් ලිස්ට් එකේ මම හතරවෙනි සර්විස් එකත් මම කොපි කරගන්නවා. ඇයි මම මේ සර්විස් කොපි කරගන්න කියන දේ මම ඔයාලට කියනවා right? මම හතරවෙනි සර්විස් එක විදිහට දෙන්නේ social media marketing. social media marketing කියන සර්විස් එකත් ගෙනල්ලා සර්ච් කරාට පස්සේ ඒකට ඉන්නේ 440 දෙනයි. 446 දෙනාගෙන් ලංකාවේ කට්ටිය ඉන්නේ 5යි. ලංකාවේ කට්ටිය 5 දෙනා කවුද කියන දේ බලන්න. ලංකාවේ කට්ටිය 5 දෙනා කවුද කියන දේ බලලා බලන්න ඒ කට්ටියන්ට ඕඩර්ස් ඇවිල්ලා තියෙනවද කියන දේ. ඇවිල්ලා තියෙනවද කියන දේ බලලා ඊට පස්සේ තියෙන සර්විස් එකත් ඔයා අනිවාර්යෙන් කොපි කරගන්න ඕන. එහෙම නැත්නම් project management. හරි. ඒක වාට ෆැමිලිය නැතිවද සමහර විට. ඒ නිසා මම web development කියන මෙන්න මේ සර්විස් එක මම කොපි කරගන්නවා. web development. right. ඒක සර්ච් කරාට පස්සේ freelancers ලා නම් 5300කට එහා ඉන්නවා. ලංකාවේ කට්ටිය කී දෙනෙක් ඉන්නවද කියන දේ බලන්න පුළුවන්. ලංකාවෙත් ඉන්නවා 100කට එහා. 102ක් ඉන්නවා. 102 ඇවිල්ලා බලන්න. ඒ 102ට ඕඩර්ස් ඇවිල්ලා තියෙනවද? මේ කට්ටිය 5 එපා 5 අමාරුයි කියද්දි මේ කට්ටිය මේ 5 එකේ වැඩ කරනවා නේද? ඔයාලට පේනවා ඉතින් ඕඩර්ස් 609යි. ඕඩර්ස් එක මිනිමම් ප්‍රයිස් එක ඩොලර් 50යි. ඩොලර් 50යි කියන්නේ මෙයා කොච්චර මේකෙන් earn කරලා තියෙනවද කියන දේ චුට්ටක් ඔය ඇනලයිස් කරලා බලන්න. ඇනලයිස් කරලා බැලුවට පස්සේ ඔයාලට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වේවි. ලංකාවේ ලොකු පිරිසක් වැඩ. හැබැයි ලොකු පිරිසක් වැඩ. ඒ ගැන කවුරුත් කියන්නේ නැහැ. කවුරුත් කියන්නේ නැහැ වගේම මම මෙතනදී වෙබ් ඩෙවලොප්මන්ට් කියලා සර්ච් කරේ. වෙබ් ඩෙවලොප්මන්ට් 5300ක් ඉන්නවා. මම චුට්ටක් සර්ච් කරනවා WordPress කියලා. WordPress කියලා සර්ච් කරාට පස්සේ 3000යි තියෙන්නේ ෆ්‍රීලාන්සර්ස් ලා ඉන්නේ 3000යි. ඒ 3000න් ලංකාවේ කී දෙනෙක් ඉන්නවද? ලංකාවේ කී දෙනෙක් ඉන්නවද කියන දේ බලන්න පුළුවන්. 42ක් ඉන්නවා. 42ක් ඉන්නවා WordPress හරහා 5 එකේ සර්විස් සප්ලයි කරන මේ 40 ගාන ඔයා බලන්න ඇවිල්ලා කොච්චර ලොකු ඕඩර්ස් ප්‍රමාණයක් මේ වෙද්දින් අරන් තියෙනවද? ඒ වගේම 5 එක ඇතුළේ කොච්චර ලොකු earning එකක් මේ කට්ටිය කරනවද? තවත් ඕන තරම් මෙතන skills available නේ. කැමති skill එකක් copy කරලා ඔය analyze එක ඔයා කරලා බලන්න. video editors ලා ලංකාවේ කී දෙනෙක් ඉන්නවද? video editors ලා ලංකාවේ 87 දෙනෙක් ඉන්නවා. 87 දෙනෙක් ඉන්නවා ගිහිල්ලා බලන්න මේ. එහෙම නැත්නම් ලංකාවේ කෙනෙක්. ලංකාවේ කෙනෙක් විදියට orders 3800ක් ඇවිල්ලා තියෙනවා. orders එක value එක කීයද 20යි. 3800 ඩොලර් 20ෙන් චුට්ටක් වැඩි කරලා බලන්නකෝ. right ඩොලර් 20ෙන් වැඩි කරන්න. ඔව් සමහර විට කියන්න පුළුවන් අපිට 5 එකේ P එකක් තියෙනවනේ. ඔව් P එකක් තියෙනවා. හරි 120ක් අතන්ට අයින් කරන්නකෝ. එතකොට 180ක් හම්බ වෙනවනේ. ඔයා ඩොලර් 16න් විතර වැඩි කරලා බලන්නකෝ. 3800 ඩොලර් 16න් වැඩි කරලා බලන්න. එයා එතකොට කොච්චර earn කරලා තියෙනවද කියන දේ ඔයාට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් බේබි. ඔයාට මේක ලොකු opportunity එකක්. මොකද්ද තියෙන opportunity එක? ඔයා ඇවිල්ලා බලන්න. එතකොට මෙයා orders 2800ක් කරලා තියෙනවා. orders එක minimum value එක 25යි. මෙයාත් ලංකාවේ කෙනෙක්. video editor කෙනෙක්. orders 2800 වැඩි කරලා බලන්න ඩොලර් 25න්. එතකොට කොච්චර ලොකු earning එකක්ද? කොච්චර ලොකු earning එකක්ද? right ලොකු earning එකක් මේ 5 එක ඇතුලේ කරන්න පුළුවන්. 5 එක ඇතුලේ කරන්න පුළුවන් නම් මොකද්ද කරන්න ඕන කියන දේ ගැන කතා කරද්දී ඔයාද ඉස්සල්ලා මෙන්න 5 එකට. right 5 එකේ options දෙකක් තියෙනවනේ earn කරන්න. එක option එකක් තමයි 5 එකේ ඇවිල්ලා වැඩ කරන එක. අනිත් option එක තමයි 5 එකේ තියෙන මෙන්න මේ service අපිට පුළුවන් offer කරලා එහෙම නැත්නම් affiliate කෙනෙක් විදියට earn කරන්න. ඔයා 5 එකට ඇවිල්ලා වැඩ කරනවද affiliate කරනවද කියන දේ තීරණය කරන්න ඕන ඉස්සල්ලාම. 5 එකට ඇවිල්ලා ඒ දේ තීරණය කරන්න නම් ඔයා මෙන්න මේ 5 එකේ traffic එක analyze කරන්න ඕන. traffic එක analyze කරන්න ඔයාට use කරන්න පුළුවන් similar web. similar web එක use කරනවා traffic එක analyze කරනවා. මෙන්න තියෙනවා traffic overview එක. traffic overview එකේ ඔයා යන්න ඕන මෙන්න මෙතනට ඉස්සල්ලාම marketing channel කියන option එකට. මෙන්න මෙතනින් ඔයාට identify කරගන්න පුළුවන් නැත්නම් තීරණය කරන්න පුළුවන්. එක්ක මම වැඩ කරනවද එක්ක affiliate කෙනෙක් විදිහට වැඩ කරනවද කියන දේ තීරණය කරන්න පුළුවන්. එතකොට marketing channel. marketing channel ඔයාට පේනවා ඇති 5 එකට. 5 එකට direct තමයි 171ක් එන්නේ. ඒ කියන්නේ fiverr.com කියලා search කරලා 171ක් එනවා එන traffic එකෙන්. දැන් traffic එක කීයක් එනවද? මාස traffic එක මිලියන 46ක් එනවා. මිලියන 46න් 171ක් එන්නේ fiverr.com කියලා search කරලා. එහෙම නැත්නම් ඔයාලට පේනවාද මෙන්න මෙතන organic search කියලා ඉතිරි 17 වැඩියෙන් එනවා. ඒ කියන්නේ Google එක හරහා එනවා 117ක්. ඒ වගේම තමයි referral හරහා එන්නේ 101.8යි. එතකොට ඔයාට 5 එක ඇතුලේ success වෙන්න ඕනේ නම් මම කියන්නේ ඔව් affiliate කෙනෙක් විදියට success වෙන්න potential එකක් තියෙනවා. හැබැයි ඒ potential එකට වඩා ලොකු ගුණයකින් potential එකක් තියෙන්නේ 5 එකේ seller කෙනෙක්
කෙනෙක් විදිහට වැඩ කරන එක නේද? ඔව් 5 එකේ seller කෙනෙක් විදිහට ඔයා වැඩ කරන්න ඕන. මෙන්න මේ opportunity එහෙම නැත්නම් මෙන්න මේ analyze එක use කරන්න. analyze එක use කරන්න freelancers ලා කවුද කියන දේ identify කරගන්න. ලංකාවේ කොච්චර ඉන්නවද කියන දේ identify කරගන්න. ලංකාවේ කට්ටිය 5 හරියන්නේ නැහැ කියද්දී ලංකාවේ කට්ටිය 5 එක ඇතුලේ කොච්චර earn කරනවද කියන දේ ඔයාම ගිහිල්ලා ඔයාගේ S දෙකෙන්ම බලා ගන්න. ඔයාගේ S දෙකෙන්ම ඔයා හරියට මේ දේ බලාගත්තා නම් අද ඔයා මොකද කරන්න ඕන? 5 එකේ වැඩ ටික start කරන්න පටන් ගන්න ඕන. ඇයි පටන් ගන්න ඕන කිව්වේ? ඔව් 5 එකේ ගිහිල්ලා ඔයා වැඩ කරන්න නම් අපි කියමුකෝ පළවෙනි skill එක data analyze කරන්න නම් අදම ඔයා Excel වත් දැනගෙන ඉන්න ඕන. ඒ වගේම තමයි software development process එක ඔයා දැනගෙන ඉන්න ඕන. social media management process එක ඔයා දැනගෙන ඉන්න ඕන. website development process එක ඔයා දැනගෙන ඉන්න ඕන. video editor කෙනෙක් විදිහට ඔයාට වැඩ කරන්න ඕන නම් ඔයා video editing subject එක ඔයා දැනගෙන ඉන්න ඕන. right. ඒව දැනගත්තොත් ඉතින් එහෙම නැත්නම් graphic designer කෙනෙක් විදිහට වැඩ කරනවා නම් ඔව් graphic designers ලා තමයි ලංකාවේ ලොකු පිරිසක් ඉන්නේ. ලංකාවේ ඉන්නවා 601ක් graphic designers ලා. 601ක් ඉන්නවා. ඒ කට්ටියට ලොකු orders ප්‍රමාණයක් මේ වෙද්දින් drive වෙලා තිනවා ගිහිල්ලා බලන්න. එතකොට graphic designing කරන්න ඕන නම් ඔයාට Photoshop Illustrator වගේ තිබුණා නම් ඔයාට graphic designing කරන්න පුළුවන්. එතකොට ඔයා මුලින්ම කරන්න ඕන skill එකක් නැත්නම් skill ටික sharp කරගන්න. skill ටික sharp කරගෙන මේ analyze එකෙන් පස්සේ ඔයා අනිවාර්යෙන් 5 එකට එන්න. 5 එකට ආවොත් ඔයාලා ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. ඔව් මම හිතනවා ඔයා 5 එකට එයි. 5 එකට එද්දී 5 එකේ වැඩ කරන්න දන්නේ නැත්නම් මෙන්න මේ master course එකේ link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. චුට්ටක් ගිහිල්ලා බලන්න. 5 එකේ වැඩ කරන process එක A to Z මෙතන තියෙනවා. ඒ වගේම තමයි skill මම හදලා තියෙනවා. මෙතන Photoshop හදලා තියෙනවා. මෙතන WordPress හදලා තියෙනවා. මෙතන video editing හදලා තියෙනවා. මෙතන SEO හදලා තියෙනවා. මෙතන Excel හදලා තියෙනවා. skill පහක් මම හදලා දීලා තියෙන නිකන් ඉන්න නෙමෙයි. අන්න ඔය point එක touch කරන්න ඕන skill තමයි මම මේ හදාගෙන යන්නේ. skill නැත්තම් කරන්න ඕන මොකද්ද? ශනිකව ඔයාට skill ටික learn කරන්න පුළුවන්. මොකද මම ලස්සන process එක කියන්නේ. මගේ පළවෙනි recommendation එක කොහෙද තියෙන්නේ? පළවෙනි recommendation එක අනිවාර්යෙන් YouTube channel එකක් කරන්න ඕන. මගේ දෙවෙනි recommendation එක අනිවාර්යෙන් තමන්ගේ blog එකක් කරන්න ඕන. තුන්වෙනි recommendation එක selling වලට යන්න ඕන. selling වල concept ලොකු ප්‍රමාණයක් තියෙනවා. එක concept එකක් drop shipping. ඒ වගේම concept එකක් KDP. ඒ වගේම concept එකක් තමයි Alibaba import process එක කියන්නේ. selling වලින් පස්සේ social media. ඔව් social media ඇතුළේ වැඩ කරන්න දන්න ඕන නම් ඒ තමයි social media marketing කියන්නේ. social media හරහා වැඩ කරන ඕනම කෙනෙකුට වගේම social media තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. ඒ වගේම තමයි social media stable වෙනවත් එක්කම තමයි මම කියන්නේ freelancer කෙනෙක් විදිහට තමන්ගේ career එක start කරන්න ඕන. freelancer කියන්නේ 5 upwork විතරක් නෙමෙයි right. freelancer කියන්නේ ලස්සන business model එකක්. ඒ වගේම තමයි 5 upwork කියන freelancer වල part එකක්. එතකොට 5 upwork වල වැඩ කරන්නත් ඕන මේ step එකේදී. ඒ වගේම තමයි මේ step එකේ අනිවාර්යෙන් skill develop කරගන්න ඕන. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT හරහත් ඔයාලා ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. මම ලස්සන process එකක යනවා. තවත් steps මම කතා කරනවා. මෙන්න මේ දේවල් ඔයා දන්නේ නැත්නම් ඔයාලා ඕනම කෙනෙකුට අද ස්පෙෂලි තා පැය ගාණක් තියෙනවා. මේ වීඩියෝ එකේ description එකේ තියෙන discount link එකකින් ගියොත් ඔයාලා ඕනම කෙනෙකුට මේ master courses වලට discount price එකට join වෙන්න පුළුවන්. discount price එකට join වෙන කට්ටියන්ට හම්බ වෙනවා lifetime WhatsApp support එක. ඒ වගේම තමයි 100% guarantee එකක් හම්බ වෙනවානේ. කවුරුත් ඔය guarantee දෙන්නේ නැහැ. මෙන්න මේ master course එකක් learn කළා මේ field එකට ඔයා ආවොත් ඔයා එන field එක ඇතුලේ අනිවාර්යෙන් මම සල්ලි හොයන තැනට ඔයාව අරන් යනවා. ඔයාට ඒ ගැරන්ටිය තියෙනවා නම් මං හිතන්නේ මේක තමයි හොඳම ප්ලේස් එක. ඔයාගේම කියලා බිස්නස් එකක් ස්ටාර්ට් කරන්න. ඒ දේ මතක් කරනවා. ඒ විතරක් නෙමෙයි පර්සනල් ට්‍රේනින් එකක් ඕන නම් මේ ඔන්ලයින් බිස්නස් සම්බන්ධයෙන් ඒ ඔපචුනිටි තියෙනවා. ඒ වගේම තමයි අපි ලස්සන ක්ලබ් එකක් හදලා තියෙනවා. යන්න ගිහිල්ලා බලන්න. මේ වගේ මොනවද වෙන්නේ කියන දේ බලන්න. මේ වගේ දෙන දේවල් ගන්න. ලොකු දෙයක් මේ ක්ලබ් එකේ දෙනවා. ඒ වගේම මේ හැම ලින්ක් එකක්ම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ available. ඔයාට ඕන තැනින් පුළුවන්. අද ස්ටාර්ට් කරන්න. ඒකේ විදිහට මතක් කරනවා හැමදේම දීලා තමයි කතා කරන්නේ. 5 එකේ වැඩ කරන process එක දීලා තියෙනවා. skills ටික හදා ගන්න ඕන process එක දීලා තියෙනවා. skills ටික හදාගෙන 5 එකේ වැඩ කරන process එක හරියට දැනගෙන 5 එකට ආවොතින් ඔයාලට ලොකු opportunity එකක් තියෙනවායි කියන දේ දැන්වත් තේරුණොතින් ඒක ලොකු opportunity එකක්. මොකද ලංකාවේ ලොකු පිරිසක් වැඩ ලංකාවේ ලොකු පිරිසක් ලොකුවටම earn කරන place එකක් තමයි 5. හැබැයි නමුත් ගොඩක් කට්ටිය කියන 5 නම් හරියන්නේ නැහැ කියලා. නෑ 5 හරියනවා. 5 හරියනවා. 5 එකට එද්දින් හරියට එන්න ඕන. ඒ වගේම තමයි 5 එකේ මේ වෙද්දින් ලොකු පිරිසක් වැඩ කරනවායි කියන දේත් හොඳට මතක තියාගන්න. ඒ දේවට අදින් පස්සේ ඇනලයිස් කරන්න පුළුවන්. ඇනලයිස් කරලා බලලා මම හිතනවා අදවත් ඔයා 5 එකට එයි. ඔව් 5 එකට ආවොත් ඔයාට ලොකු earning වලට යන්න පුළුවන්. ඒ ගැන තර්කයක් එහෙම නැත්නම් ඒ ගැන ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් මට කමෙන්ට් කරන්න. එහෙම නැත්නම් මට මැසේජ් එකක් දාලා අහන්න. ඔයාගේ ප්‍රශ්නෙට ඔයාගේ කමෙන්ට් එකට ලස්සන සොලියුෂන් එකක් දෙන්න SL online bro විදියට මම ලැහැත්ති. ඒ විතරක් නෙමෙයි. අද කවද්ද දවස් 100 ගමනේ
13වෙනි දවස. 13වෙනි දවස වගේම ලස්සන දෙයක් මෙතන තියෙනවා. මෙන්න මේ දේ. ඒ වගේම 13වෙනි දවසේ මොනවාද වෙන්නේ කියන දේ මේ වෙද්දින් ක්ලබ් එකේ කතා කරලා තිනවා. ගිහිල්ලා ගන්න. අද මගේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එක වගේම මම අද මේන්ලි ෆෝකස් කරලා කතා කරේ 5 එකේ ලංකාවේ ලොකු පිරිසක් වැඩ කරනවා. අපි ගිහිල්ලා 5 එකේ වැඩ ටික අද ස්ටාර්ට් කළොත් 5 එකේ ලොකු වර්නින් වලට අපි ඔයාලා ඕනම කෙනෙකුට යන්න පුළුවන්. යන්න පුළුවන් නම් කරන්න ඕන මොනවාද? කරන්න ඕන දේ තමයි ඔයා නිකමට ගිහිල්ලා ඇනලයිස් කළොත් ඔයාලට පේනවා ඇති ලංකාවේ කෙනෙක් ඕඩර්ස් 37000ක් කරන් තියෙනවා. ඒක ඕඩර්ස් එක මිනිමම් ප්‍රයිස් එක $5. මම කියන්නේ මේ Fiverr කියන්නේ ලොකු සල්ලි උල්පතක්. ඒ සල්ලි උල්පතෙන් සල්ලි ගන්නවද නැද්ද කියන දේ ඔයාට තීරණය කරන්න පුළුවන්. ඔයාට තීරණය කරන්න පුළුවන්. හැබැයි ඔයා කොහින් හරි අද ස්ටාර්ට් කරන්න ඕන. ඔයා ස්ටාර්ට් කළොත් ඔයාගේ ඕනම සපෝට් එකකට මම ඉන්නවා. SL online pro විදියට. ඒ වගේම තමයි නැවතත් කියන්නේ. දන්නේ නැත්තම් මොනවාද? ස්කිල් නැත්තම් ස්කිල් ඩෙවලොප් කරගන්න. සබ්ජෙක්ට් එක දන්නේ නැත්තම් සබ්ජෙක්ට් එක ලර්න් කරන්න. A to Z හැමදේම මෙතන available 100% guarantee එකත් එක්කන් ඕන කෙනෙක් ඉන්නවා නම් අද පැය ගාණක් තව ඩිස්කවුන්ට් එක තියෙනවා. ඒ පැය ගාණ ඇතුලේ ඩිස්කවුන්ට් ප්‍රයිස් එකටම ජොයින් වෙලා ඔයාලට පුළුවන් වැඩ ටික ස්ටාර්ට් කරන්න. මම හිතනවා වැඩ ස්ටාර්ට් කරයි. ඒ දෙත් එක්කන් අදට ගිහිල්ලා එන්නම්. වීඩියෝ කරා පොඩි හරි දෙයක් ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්කන් set වෙලා ඉන්න. මොකද ලස්සන ගමනක් ඔයාලට යන්න පුළුවන් මේ SL online growth එක්කන් ඉදියොත් තියෙනවා. ඒ දෙත් එක්කන් අදට ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්.